Nice day, my all the guys and friends. අපි තද තවත් ලස්සන ව්‍යාකරණ පාඩමකට යන්න හදන්නේ. ඒ තමයි be verb එක. be verb එක ගැන කතා කරද්දී ඔයගොල්ලන්ට එකපාරටම ඔළුවට එන්නේ is am was වගේ පද ටිකක්. මම be verb එකත් එක්ක attach කරලා be verb එක කොටස් දෙකකට බෙදලා මේ පාඩම් මාලාවේදී ඔයගොල්ලන්ට උගන්වනවා. විශේෂයෙන් අපි දන්න සාමාන්‍ය අපි කියන්නේ verbless sentences කියලා කියන්නේ ක්‍රියාපද නැති වාක්‍ය ලියන රටාව be verb එකෙන් කියන විදිය සහ ඒත් සමගම be verb එක පාවිච්චි වෙන විශේෂ තැනක් තමයි passive voice කියන්නේ. අන්නේ passive voice වාක්‍ය රටාවන් හැදෙන විදිය මේ be verb එක ආදේශ කරගෙන be verb එකේ ආධාරක පද දාලා හැදෙන විදිය කොටස් දෙකකින් මේ පාඩමේදී උගන්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝටම කලින් ඔක්කොටම කලින් කියන්න ඕනේ ඔයගලන්ට අපේ මේ උගන්වන මේ පාඩම් මාලාව හොඳයි කියලා දැනුණොත් අපි උගන්වන හැම පාඩමක්ම ඔබ ළඟට ගෙනව ගන්න පුළුවන්. අපිව subscribe කරලා. ඉතින් අපි පාඩම් මාලාවට යමු ඉස්සෙල්ලා. verb එක කියලා කියනකොටම අපේ කනට එන ලස්සන වචන දෙකක් තුනක් තියෙනවා. ඒ තමයි is, am, are. ඊට පස්සේ was, were, will be, shall be වගේ. අපි ඔතනින් එහාට ගිහිල්ලා be verb එකත් එක්ක සම්බන්ධ වෙන තවත් පාඩමක් මේ එක්කම සම්බන්ධ කරනවා අපි. මේ ව්‍යාකරණ රටාවේ සාමාන්‍ය ව්‍යාකරණ රටාවේ මුලට මම සංගල වරහණක් දාලා he කියලා දාලා තියෙනවා. ඊළඟට අවසානයේ good කියලා දාලා තියෙනවා. අපි දන්නවා he කියන්නේ pronoun එකක්, සර්වනාමයක්. ඔහු කියන පදේ good කියන්නේ හොඳයි. ඒ කියන්නේ adjective එකක්. අපි මේ වාක්‍ය රටාව මේ be verb එක කියන වාක්‍ය රටාව ගොඩනගන විදිය මෙන්න මේ චූටි example එකකින් පැහැදිලි කරන්න හදන්නේ. right. වාක්‍ය මුලම ඉන්නවා. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනා තමයි he. අපි ඔහුට අදාළව මෙන්න මේ පද තුනෙන් එක්කෙනෙක් තෝරගන්න ඕන. ඒ අනුව he එක්කෙනෙක් හින්දා අපි දන්නවා අපි හොඳට ඉගෙනගත්ත මාතෘකාවක් හින්දා හැම වෙලෙම මෙතන ඉන්න කර්තෘ ඒකවචන නම් is දානවා කියලා අපි දන්නවා. එහෙමනම් වාක්‍ය හැදෙනවා he is good. second one කර්තෘ ඒකවචනයි. ඒ අනුව was කියන පදේ අපි තෝරගන්නවා. ඒකවචන කෙනෙක් හින්දා was කියන කෙනා. එතකොට වාක්‍ය හැදෙනවා he was good. Next one, he will be good. ඔහු හොඳ වේවි. ඔහු හොඳ වේවි. එතකොට මේ shall be කියන කෙනක් දාන්න පුළුවන්. හැබැයි මේ දෙන්නගේ පොඩි පරස්පර විරෝධී ගතියක් තියෙනවා. දැනට පොඩි මතකයක තියාගන්න. I සහ V කියන දෙන්න එක විතරයි මෙන්න මේ shall be කියන දෙන්න දාන්න ඕනේ කියලා ඉංග්‍රීසි වල චුටි නීතියක් තියෙනවා. ඒක පොඩක් ඔළුවේ තියාගමු. ඒක මාරුනාට වෙනස් වුණාට ඒක ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. right. ඊළඟට he is being කියලා වාක්‍යයක් හැදෙනවා. he is being good. වාක්‍ය අර්ථය තමයි ඔහු හොඳ වෙමින් ඉන්නවා. ඔහු හොඳ වෙමින් ඉන්නවා. next one, he was being good. ඔහු හොඳ වෙමින් සිටියා. he was being good. ඔහු හොඳ වෙමින් සිටියා. මේ කිසිම වාක්‍යයක ක්‍රියාපදයක් නැහැ කියලා මතක තියාගන්න ඕන. ඒ කියන්නේ eat, write, drive වගේ එහෙම ක්‍රියාපදයක් නැහැ. right. ඊළඟ වාක්‍ය he have been එහෙම නැත්නම් has been. මේ දෙන්නගෙන් අපි දන්නවා කර්තෘ ඒකවචන හින්දා has been කියන පදේ අපි දා ගන්නවා. එහෙනම් වාක්‍ය හැදෙනවා he has been good. ඔහු හොඳ වෙලා තියෙනවා. ඔහු හොඳ වෙලා තියෙනවා. next one, he had been good. ඔහු හොඳ වෙලා තිබුණා. ඔහු හොඳ වෙලා තිබුණා. next one, he will have been good. ඔහු හොඳ වෙලා තියෙයි. ඔහු හොඳ වෙලා තියෙයි. ඒ කියන්නේ ලෙඩ වෙච්ච ගතියක් නෙමෙයි. ලෙඩ වෙලා ඉඳලා හොඳ වුණා කියන එක නෙමෙයි. ඔහු හොඳ කෙනෙක් වෙලා ඉඳී. කියන්නේ කලින් නරක කෙනෙක් වෙන්න පුළුවන්. ඊට පස්සේ හොඳ වෙලා තියෙයි කියලා කෙනෙක් අනුමාන කරනවා අනාගතේ. right. මෙන්න මේ දෙන්න ගැන පොඩි මතක් කිරීමක් කරන්න ඕන. මෙතන ඉන්න කර්තෘ ඒකවචන වුණත් මෙතන ඉන්න කර්තෘ බහුවචන වුණත් he will have ඒ අදාළ පදෙත් එක්ක will have been ම තමයි. මෙතන will has been කියලා හැම දෙන්නේ නැහැ. right. ඊට පස්සේ මෙතන ඉන්න කර්තෘ එක්කෙනෙක් වගේ එක්කෙනෙක් හෝ බහුවචන වුණොත් කොහොම වුණත් අපිට දාන්න වෙන්නේ had been ම තමයි. ඒකත් මතක තියාගන්න ඕන. right. එහෙමනම් අපි එක වටයක් මේක ලස්සනට කියවගෙන යමු. he is good. ඔහු හොඳයි. he was good. ඔහු හොඳ වුණා. ඔහු හොඳ කෙනෙක් වුණා කියන අර්ථය තමයි එතන තියෙන්නේ. he will be good කියන්නේ ඔහු හොඳ වේවි. next one, he is being good කියන්නේ ඔහු හොඳ වෙමින් ඉන්නවා. ඔහු හොඳ වෙමින් ඉන්නවා. එහෙම නැත්නම් හොඳ වෙමින් සිටිනවා. right. he was being good කියන්නේ ඔහු හොඳ වෙමින් සිටියා. ඔහු හොඳ වෙමින් ඉන්නවා. sorry, සිටියා කියන එකේ ඉන්නවා කියන අර්ථයක් අපිට දාන්න බෑ. ඒ නිසා අපිට දාන්න වෙන්නේම ඒ අර්ථය හැර වෙන අර්ථයක් දාන්න බෑ. ඔහු හොඳ වෙමින් සිටිනවා කියන එක එන්නේ කලින් වාක්‍යෙට. he is being good කියන්නේ හොඳ වෙමින් සිටිනවා. he was being good කිව්ව මොකක්ද එමනම්
ඔහු හොඳ වෙමින් සිටියම තමයි. right? next one, he has been good. හැම වෙලේම have has වෙන වාක්‍යවල ලා කියලා කැලලක් කියවෙනවා. ලා කියලා කැලලක් කියවෙනවා. ඔහු හොඳ වෙලා තියෙනවා. ඔහු හොඳ වෙලා තියෙනවා. he has been good. okay? right? next one, he had been good කියන්නේ අර have has වල අතීත කාලේ ඔහු හොඳ වෙලා තිබුණා. එතනත් ලා කියන කැලලක් කියවෙනවා. අකුරක් කියවෙනවා. right? ඊළඟට අවසාන වාක්‍යනවා he will have been good. ඔහු හොඳ වෙලා තියේවි. right? එහෙනම් මම හිතනවා හැමෝටම මේ පාඩම තේරෙන්නේ නැති කියලා. ඊටාම short form time එකක් අරගෙන ඔබට පාඩම පැහැදිලි කළා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයගලන්ට පුළුවන් කමෙන්ට්ස් කරන්න. මොකක් හරි ප්‍රශ්නයකට නොතේරෙන දෙයක් තියෙනවා නම් නැවත ඔබට ඒ හා සම්බන්ධව උදව් කරන්න කැමැත්තෙන් ඉන්නවා. ඒ විතරක් නෙවෙයි අපේ ඊළඟ පාඩම සම්බන්ධ වෙන්නේ මේ එක්කම මේ පාඩමත් එක්කම එන පැසිව් වොයිස් කියන පාඩම. මොකද සාමාන්‍ය පෙළ විභාගයක් ඉදිරියේ තියෙනවා. ඒ හැමෝටම උදව්වක් විදිහට යන මේ පාඩම් මාලාව එක පෙළට නරඹන්න ස්කිප් නොකර නරඹන්න කියලා ආරාධනා කරනවා. ඒ විතරක් නෙවෙයි මේ ඇක්ටිවිටි එකට අදාළව මම ඔබට පාඩම අවසානයේ ලස්සන වාක්‍ය දෙකක් තුනක් විතර දෙනවා. ඔයගොල්ලෝ මේ වාක්‍ය ටික ලස්සනට ගෙදරදී හදලා හුරු වෙන්න. එතකොට be verb එක කියන පාඩම සම්පූර්ණයෙන් නිරාකරණය කරගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ මේ be verb එකේ තව එක චූටි කොටසක් මේ පාඩමත් එක්ක සම්බන්ධ කරනවා. ඒ කියන්නේ affirmative form එක, negative form එක, question form එක, negative question form එක කියන කොටස් හතරයි. ඒ කියන්නේ අපි දන්නවා අර සාමාන්‍ය ප්‍රශ්න, සාමාන්‍ය වාක්‍ය, නැතාර්ථයේ වාක්‍ය, ප්‍රශ්නාර්ථය අහන විදිය, ප්‍රශ්නාර්ථයේ නැතාර්ථය අහන විදිය උගන්වන වාක්‍ය ටික ඒ වාක්‍ය ටිකකුත් එක්ක උදාහරණ මාලාවකට ඉස්සරහට එනවා. ඉතින් ඔයගලන්ට නොතේරුණු හැම දෙයක්ම පැහැදිලිව මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට්ස් කරන්න කියලා ආරාධනා කරන ගම අපි අද දවසට සමු ගන්නවා. ඉතින් ඔබට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් සහ ඔබට මේ පාඩම් මාලාව නැවත බලන්න අවශ්‍යතාවයක් තියෙනවා සහ ඔයගලගේ යාළුවන්ට අප ගැන දැනුවත් කරන්න මේ පාඩම් පිළිබඳව දැනුවත් කරන්න අවශ්‍ය නම් ඔබට පුළුවන් අපේ link එක share කරන්න, YouTube link එක share කරන්න ඔබේ යාළුවන්ට group වලට. ඒ විතරක් නෙමෙයි අවසාන වශයෙන් කියනවා අපේ ඊළඟ ඉදිරි පාඩම් නරඹන්න බලන්න කැමති නම් අපි උගන්වන පාඩම් වල පැහැදිලි බවක් ඔබට දැනෙනවා නම් ඔබට පුළුවන් අපව subscribe කරන්න. එහෙනම් ගිහින් එන්න. goodbye හැමෝටම.